දැන් අපිට තියෙන්නේ පළතුරු මේ බෑග්ග්‍රවුන්ඩ් එකේ බටහිර දෙසට ගමන් කිරීම විවිධ ස්ථානවලින් ආරම්භ කරන්න. මොනවද අපි යොදා ගන්න පළතුරු? ඔයාලට කැමති පළතුරක් යොදාගෙන මේ නිර්මාණය කරන්න පුළුවන්. මම අද ඇපල්, දොඩම්, පෙයාස්, කෙසෙල් හා මිදි කියන පළතුරු පහ යොදා ගන්නවා. මීට වඩා වුණත් පළතුරු යොදා ගන්න පුළුවන්. මුලින්ම අපි තප්පර දෙකේදී ඇපල් ගෙඩියක් මේ බෑග්ග්‍රවුන්ඩ් එකේ නිර්මාණය වෙලා බටහිර දෙසට ගමන් කරන්න වැඩසටහන නිර්මාණය කරමු. මම events ක්ලික් කරා. දැන් at 3 seconds block එක workspace එකට මේ විදිහට drag කරනවා. මෙතන මම තප්පර දෙක විදිහට හැදුවා. ඊළඟට මම sprites ක්ලික් කරනවා. දැන් make new sprite at block එක මේ විදිහට at 2 seconds block එක පහළට drag කරනවා. දැන් මේ පුංචි තලයේ ක්ලික් කරලා Apple තේරුවා. දැන් make new sprite at block එක ඉදිරියේ කහ පාටින් තියෙන location block එක මම delete කරගන්නවා. මම කිව්වා මේ පළතුරු background එකේ විවිධ ස්ථානවලින් පේන්න ගන්න අවශ්‍ය වෙනවා කියලා. විවිධ ස්ථාන කියපු ගමන් අපි දන්නවා location block එක විදිහට අපි random location block එක තමයි යොදාගන්නේ කියලා. මම locations click කරනවා. දැන් random location block එක මේ විදිහට drag කරනවා. දැන් මේ apple වල ප්‍රමාණය කුඩා කරගන්න අවශ්‍ය වෙනවා. ඒ සඳහා මම නැවත sprites click කරනවා. දැන් set size to block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි තලයේ click කරලා apple තේරුවා. මෙතන මම 50 කියලා type කරනවා. දැන් මේ ඇපල් ගෙඩිය නැගෙනහිර සිට බටහිරට ගමන් කරන්න අවශ්‍ය වෙනවා. x 400ට වඩා වැඩි වුණ ගමන් නැවත නැගෙනහිර සිට බටහිරට ගමන් කරන්න අවශ්‍ය වෙනවා. අපි මේ සඳහා moving west and looping block එක භාවිතා කරමු. මම behaviors click කරනවා. දැන් sprite begins block එක drag කරනවා. දැන් මේ පුංචි තලයේ click කරලා apple තේරුවා. නැවත මම behaviors click කරනවා. දැන් moving west and looping block එක begins ඉදිරියට drag කරනවා.